right thing අදත් මගේ යාළුවෝ හැමදෙනාම පිළිගන්නවා අපේ YouTuber නාලිකාව වෙතට. ඉතින් යාළුවනේ රික්වෙස්ට් එකක් ඇවිල්ලා තිබුණා winrar පිළිබඳව පොඩි වීඩියෝ එකක් කරන්න කියලා. ඉතින් ඒ නිසාම මම අද කල්පනා කරා මේ වීඩියෝ එක winrar සම්බන්ධයෙන් ඔයාලට අරගෙන එන්න. ඉතින් winrar කියන software එක ගැන අපි මුලින්ම කතා කරොත් මේ winrar කියන්නේ අපිට data එහෙම නැත්නම් අපේ file කම්ප්‍රෙස් කරලා එක ෆයිල් වල කැපැසිටි එක අඩු කරලා අපිට පහසු විදිහට තබා ගන්න පුළුවන් සුපිරිම ගණේ software එකක්. මුලින්ම අපි බලමු කොහොමද මේ winrar කියන software එක අපි අපගේ පරිගණකයට අපගේ laptop එකට එහෙමත්ම නැත්නම් අපේ mobile phone එකට install කරගන්නේ කියලා. ඔයාට mobile phone එකෙන් එහෙම නැත්නම් laptop එකෙන් desktop එකෙන් Google search කරන්න winrar කියලා. එන්නේ විදිහට search කරන් පස්සේ ඔයාට ඉතාමත් ලේසියෙන් සහ පහසුවෙන්ම මෙන්න මේ winrar කියන software එක download කරගන්න පුළුවන්. මේ software එකේ capacity එක ගැන කිව්වොත් උපරිම වශයෙන් megabyte 5ක් තමයි මේ software එක size එක වෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති මම මගේ පරිගණකයේ winrar කියන software එක install කරලා තියෙනවා. මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් අපිට ඒක open වුණාන් පස්සේ. මුලින්ම මම ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද මේ winrar කියන application එක භාවිත කරලා අපගේ data confess කරගන්නේ කියලා. data collection එකක් අපි එක file එකකට අරගන්නේ එහෙම නැත්නම් file කිහිපයකට අරගන්නේ කොහොමද කියන එක සම්බන්ධයෙන් ඉතින් ඔයාලට මෙතන පේනවා ඇති මම දැන් ඕපන් කරලා තියෙනවා පොඩි ෆෝල්ඩර් එකක්. මේ ෆෝල්ඩර් එක ඇතුලේ ගේම්ස් ටිකක් තියෙනවා. ඉතින් මට අවශ්‍ය කරලා තියෙනවා මෙන්න මේ ෆෝල්ඩර් එක ඇතුලේ තියෙන ගේම්ස් වලින් ගේම්ස් දෙකක් එක ෆෝල්ඩර් එකකට කන්වර්ට් කරන්න. ඔයාගේ පරිගණකයේ මොබයිල් ෆෝන් එකේ දැනටම මේ winrar application එක install කරලා තියෙනවා නම් ඔයාට පුළුවන් ඔයාට ඒ විදිහට එකතු කරන්න කන්ෆෙස් කරන්න කැපැසිටි එක අඩු කරන්න මට ඕනි මෙන්න මේ project IGI1 කියන එක සහ IGI2 කියන ෆයිල් ගේම්ස් දෙක තනි ෆයිල් එකක් විදිහට අරගන්න. ඉතින් ඒ නිසා මම මේ දෙක add to කියන option එකට යනවා. මෙන්න මෙතෙන්දී ඔයා ඒ දෙන ෆයිල් එකේ නමින්ම raw ෆයිල් එකක් නිර්මාණය වෙනවා. ඔයාට බලා ගන්න පුළුවන්. ඉතින් එන්නේ විදිහට අපි හදාගත්ත ෆයිල් එක අපිට යටින් බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට gaming.rar කියලා. ඉතින් ඔයාට මේ ෆයිල් එක ඕපන් කරලා බලා ගන්න පුළුවන් ඒ ෆයිල් එක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. ඉතින් මම කලින් IGI1 සහ IGI2 කියන ගේම්ස් දෙක තනි ෆයිල් එකක් විදිහට කන්වර්ට් කරා. ඉතින් මෙන්න මේ තියෙන්නේ ඒ මගේ ඒ ෆයිල් එක ඇතුලේ තියෙන data ටික මේ තියෙන්නේ මෙන්න මේ විදිහට. ඔයාට මේ ෆයිල් එක ඕපන් කරලා බලන්න පුළුවන්. හිතන්නකෝ දැන් ඔයා මෙතන GB 5ක 6ක ෆයිල් එකක් තියෙනවා කියලා. ඔයාට පුළුවන් එන්නේ gigabyte 5 6 ෆයිල් එක megabyte 500 gigabyte එක වගේ කොටස් වලට වෙන් කරන්න. ඉතින් දැන් අපි බලමු කොහොමද ඉන්නේ වැඩේ කරන්න කියලා. කලින් විදිහටම ඔයාට ඕනි කරන ෆයිල් එක තෝරගන්න ෆයිල්ස් ටික. මම මෙතෙන්දී Forza Horizon 2 කියන ගේම් එක තෝරගන්නවා. මේක අපි බලමු properties එක කොහොමද කියලා. ඔව් මේ තියෙන්නේ Forza Horizon 2 එක gigabyte 2.7ක් තියෙනවා. ඉතින් දැන් මම යන්නේ මෙන්න මේ ගේම් එක කොටස් කිහිපයකට වෙන් කරන්න. ඉතින් මේකට අපි කරන්න ඕනේ අර කලින් විදිහටම ඒ ගේම් ෆෝල්ඩර් එකට right click කරනවා. right click කළා යනවා add to archive කියලා. මෙන්න මේ add to archive කියන එකට ගියන් පස්සේ ඔයාට මෙන්න මේ විදිහට එක box එකක් open වෙනවා. මෙන්න මේ open වෙන box එක ඇතුලේ ඔයාට දෙන්න පුළුවන් ඔයාගේ ෆයිල් එකේ format එක දෙන්න පුළුවන්. ඒ වගේම මෙතනින් පුළුවන් ඔයාට ෆයිල් එක කඩන්න ඕනි කොහොමද? ඒ කියන්නේ හිතන්නකෝ අර මම කලින් කිව්ව විදිහට megabyte 500 නැත්නම් gigabyte එක වගේ කොටස් වලට වෙන් කරන්න ඕනි කියලා. ඔයාට පුළුවන් මෙන්න මෙතන මේ විදිහට කැමති යගයක් මේ විදිහට type කරන්න. මෙන්න මේ විදිහට type කළා ඔයාට පුළුවන් මෙන්න මේ okay කියන බටන් එක ලබා දෙන්න. ඉතින් මම මේකට megabyte 500 type කළා. මෙතන MB කියන එක දෙනවා. සාමාන්‍යයෙන් මෙතන අපිට MB කියන එක automaticallyම select වෙලා එනවා. එහෙම MB කියන එක තිබ්බේ නැත්නම් ඔයාට පුළුවන් මෙන්න මේ පල්ලෙහාට එන ඊතනෙන් MB කියන එක තෝරලා ගන්න. එන්නේ විදිහට තෝරලා ඉවරලා ඔයාට පුළුවන් මේ OK කියන බොත්තම ක්ලික් කරන්න. එතකොට ගන්න අර කලින් විදිහටම අපේ ෆයිල් ටික කොටස් වලට බෙදෙන්න පටන් ගන්නවා. right. දැන් අපිට ලැබිලා තියෙනවා raw files 5ක්. ඉතින් මට දැන් ලැබිලා තියෙනවා Forza Horizon 2 එකේ කොටස් 5ක්. ඉතින් මම මේක desktop එකට කට් කරගන්නවා. ඉතින් දැන් අපි බලමු කොහොමද මෙන්න මේ Forza Horizon 2 කියන ගේම් එක ඕපන් කරන්න කියලා. ඉතින් ඔයාලට බලමු පේන්නේ මෙන්න මේ විදිහට පොත් තුනක් බයින්ඩ් කරලා එකට ගැට ගහලා වගේ තියෙනවා. ඉතින් අපිට මේක ඕපන් කරන්න පුළුවන්. අපි සාමාන්‍ය විදිහට අපිට ඩබල් ක්ලික් කරලා ඕපන් කරන්නත් පුළුවන්. ඒ වගේම right click කරලා
අපිට මේ ඕපන් කියන බටන් එක දෙන්නත් පුළුවන්. ඉතින් මට ඕනි කරන්නේ මේක ඕපන් කරලා බලන්න නෙමෙයිනේ. මට ඕනි දැන් මෙන්න මේ තියෙන ෆයිල් එක මට මගේ පරිගණකයට ලබා ගන්න ඕනි ගේම් එක ඉන්ස්ටෝල් කරන්න. ඉතින් ඒකට මම මොකද්ද කරන්න ඕනි? ඒකට ඔයාට පේනවා ඇති මෙතන මෙන්න මේ විදිහට කොටස් පහ තියෙනවා. ඔයා මෙතනින් හොයා ගන්න ඕනි ඒකේ පළවෙනි කොටස මොකක්ද කියලා. ඉතින් ඔයාට ඒ කොටස් හොයාගන්න ලේසි. මේ විදිහට ක්ලික් කරලා බලන්න පුළුවන්. සාමාන්‍යයෙන් මෙතන මුලින්ම තියෙනවා part 1.rar. මෙන්න මේ part 1 කියන කොටස තමයි අපේ පළවෙනි කොටස වෙන්නේ. ඉතින් අපි එන්නේ කොටස right click කරලා අපිට දෙන්න පුළුවන් extract here කියන එක. ඉතින් අපි මෙන්න මේ extract here කියන එක ක්ලික් කරලා බලමු මොකද වෙන්නේ කියලා. ඉතින් අපි extract here කියන එක ක්ලික් කරපු ගාම මෙන්න මේ විදිහට box එකක් open වෙලා අපිට Forza Horizon 2 game එකේ setup එක ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් අපිට මේක මේ ආපු ගාම ගන්න බෑ. අපිට මෙන්න මේ process එක මේ කොටස් පහම unzip වෙනකන් බලාගෙන ඉන්න වෙනවා. මේකට වගේ පරිගණකයේ RAM සහ hard ධාරිතාවය ස්පීඩ් එක මත යන කාලය වෙනස් වෙනවා. ඉතින් යාළුවනේ මෙන්න මේ විදිහට තමයි ඔයා ඩවුන්ලෝඩ් කරගත්ත ගේම් එකක් මේ zip ෆයිල් වලින් එළියට අරගන්නේ. ඉතින් මෙන්න මේ process එක ඉවර වුණාම ඔයාට පුළුවන්කම තියෙනවා මේ ෆෝල්ඩර් එක ඇතුළට ගිහිල්ලා ගේම් setup එක ඩබල් ක්ලික් කරලා ගේම් එක ප්ලේ කරන්න. එහෙම නැත්නම් ගේම් එක ඉන්ස්ටෝල් කරන්න. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක පැහැදිලි ඇති කියලා. එහෙනම් තවත් වීඩියෝකින් හමු වෙමු. දැනට සමු ගන්නම්. සුබ දවසක්.